හරි 2022 ප්‍රශ්න පත්‍රයේ දෙවෙනි MCQ ගන්න වැරදි වගන්තිය තෝරන්න. දැන් මේ MCQ අතර පස්සේ ගොඩක් තියරි කතා වෙන පළවෙනි පාඩමේ පරමාණුක ව්‍යුහය කියන පාඩමේ ගොඩක් දේවල් කතා වෙන හොඳ ප්‍රශ්නයක්. මේකෙන් ගොඩක් දේවල් කව වෙනවා. බලන්න පළවෙනි මේක වැරදි වගන්තිය තමයි තෝරන්න තියෙන්නේ. මේ වගේ හරි පරිස්සමට වැරදි ප්‍රකාශය හොයන්න ඕනේ. මොකද මේ වගේ හරි ප්‍රකාශ වැරදි වගේ දාලා තියෙනවා. අපිට අල්ලගන්න පුළුවන් ඒවට හරියටම කියවගෙන ගියොත් අල්ලගන්න පුළුවන්. බලන්න පවුලේ බහිෂ්කාරක මූලධර්මයේ කාර්ෂිකයක තුන්වෙනි ඉලෙක්ට්‍රෝනයක් පැවතීමේ හැකියාව බැහැර කරයි. මේක හරියටම හරි. පවුලේ කියනවා පාක්ෂික එකම ක්වොන්ටම් අංක දෙකක් අනිවාර්යෙන් තියෙන විදිහක් නැහැ ඉලෙක්ට්‍රෝන එකට. අනිත් දේ තමයි කාක්ෂිකයේ උපශක්ති මට්ටම ඉලෙක්ට්‍රෝන පිරීගෙන යද්දී මුලින්ම දැන් හිතන්න මම D6ක් නම් තියෙන්නේ මෙතන. මම ආයෙ පර ලියන්න ඕන D6ක් නම් තියෙන්නේ. මේ මුලින්ම මේක මේ සිංගල් ඉලෙක්ට්‍රෝන්ස් මෙයාට මේ ඔබිට්ස් වලට නැත්නම් කාක්ෂික වලට පිරලා තමයි මේ ඊළඟට කපල් වෙන්න ගන්නෙ. එතකොට මේකෙන් තේරෙනවා කපල් වෙලා තියුණාට පස්සේ ඊළඟ ශක්ති මට්ටමට යනවා. ඒ විදිහට යන නිසා කවදාකවත් මේ කාක්ෂිකයක් කියලා කියන මේක කොටසක් මේ එක කොටසකට කවදාකවත් ඉලෙක්ට්‍රෝන තුනක් එන්න විදියක් නැහැ. දෙකයි උඩරම එන්න පුළුවන්. එතන භ්‍රමණක්ෂය ගූර්ණ සමාන වෙන විදිහට දක්ෂිණාවර්ත භ්‍රමණයක් සහ වාමාවර්ත භ්‍රමණයක් සහිත ඉලෙක්ට්‍රෝන දෙකක් තියෙනවා. ඒ නිසා අපි පළවෙනි ප්‍රකාශය හරි කියලා ගන්නවා. හරි? පළවෙනි ප්‍රකාශය හරි කියලා ගන්නවා. හරි එතකොට මේ දෙවෙනි ප්‍රශ්නේදී කියනවා මේ ඉංග්‍රීසි මීඩියම් ප්‍රශ්න මම ඕන කියවන්න ඉංග්‍රීසි මීඩියම් ළමයිට සාධාරණයක් කරන විදිහට Pauli's exclusion principle exclude the possibility of the presence of the third electron in an orbit. හරියටම හරි. කියන්නේ orbit එක කියලා කියන්නේ මේ තනි කාක්ෂික මේ කොටුවක්. එතන මේකේ තියෙන අතර ඉලෙක්ට්‍රෝන්ස් දෙකයි. දෙකක් ගත්තට පස්සේ එකක් තමයි clockwise සහ anti clockwise rotate වෙන ඉලෙක්ට්‍රෝන්ස් දෙක තමයි තියෙන්නේ. එතකොට එහෙම ගත්තාම කවදාකවත් orbit එකක ඇතුළේ ඉලෙක්ට්‍රෝන තුනක් නැහැ. දෙකයි තියෙන්නේ. හරි දෙවෙනි ප්‍රශ්න ගන්න. දෙවෙනි ප්‍රශ්න බලන්න. The potassium atom, the number of electron having quantum number n equals 0, n equals 3 and the ml equals 0. හරි සිංහලෙන් මතොත් එහෙම බලමු. පොටෑසියම් පරමාණුවක n සමානයි 3 ml සමානයි 0 ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව මුළු ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව 4කි කියලා කියනවා. හරි බලමු අපි මොකද දෙන්නේ කියලා. දැන් අපි දන්නවා අපි n වලින් කියන්නේ අතරම ප්‍රධාන ක්වොන්ටම් අංකය ප්‍රින්සිපල් ක්වොන්ටම් නම්බර් ප්‍රධාන ක්වොන්ටම් අංකය. අතන ප්‍රධාන ශක්ති මට්ටම ගැන තමයි තෙන්දි කියන්නේ. දැන් පොටෑසියම් ගත්තට පස්සේ තුන්වෙනි ශක්ති මට්ටම දක්වාම යනවා. ඒක ගැටලුවක් නෑ. එතන n සමානයි 3 කියන එක තියෙනවා. හරි n සමානයි 3 වෙද්දී l වලට අගයන් දෙකක් එනවා. හරි n සමානයි 3 වෙද්දී l වලට එනවා බිඳුව 1 කියන අගයන් දෙකම එනවා. එතකොට n සමානයි 3යි l වලට බිඳුව 1 2 කියන අගයන් ටිකම එනවා. එතකොට අපි ගත්තොත් එහෙම මෙයාට ගත්තාම d කාක්ෂික නම් පීරලා නැති නිසා d හිස් තියෙන්නේ මෙතනදී බිඳුව 1 2 3 තියෙනවා. එතකොට n සමානයි 3යි n සමානයි 3යි l සමානයි බිඳුව 1 2 තියෙනවා. දෙක නැහැ. යන බිඳුවයි 1යි මෙයාට තියෙන්න පුළුවන්. හේතුව බිඳුව තමයි මෙයාගේ තියෙන මේ s කාක්ෂිකය. L තමයි මෙයාගේ තියෙන මෙන්න p කාක්ෂික සෙට් එක. හරි? අපෙන් දැන් අහන්නේ ml අගයන් ටික. හොඳට මතක තියාගන්න මේ බිඳුව කියන එක කාට ml බිඳුව කියලා අගයක් තියෙනවා. ඒ වගේම තමයි මේ 1 කියන එක කාට ml අගයන් තුනක් තියෙනවා. ඍණ 1 බිඳුව සහ ධන 1 කියලා ml අගයන් තුනක් තියෙනවා. එහෙම ගත්තට පස්සේ බලන්න n සමානයි 3යි l සමානයි බිඳුව තියෙනවා s මෙන්න මේ කොටසේ. ඒ වගේම තමයි n සමානයි 3යි l සමානයි බිඳුව හම්බෙනවා මෙන්න මෙතනදී. ඒ කියන්නේ මේ මැද කාක්ෂිකය මේක ඍණ 1 නම් මේක බිඳුව නම් මේක ධන 1. හරි එහෙම ගත්තට පස්සේ බලන්න. එතන මෙන්න මේ කාක්ෂිකයේ l සමානයි බිඳුව n සමානයි 3යි l සමානයි බිඳුව ml සමානයි බිඳුව කියන මෙතනත් ඉලෙක්ට්‍රෝන දෙකක් තියෙනවා. ඒ වගේම තමයි n සමානයි 3යි l සමානයි 1යි ml බිඳුව කියලා මෙන්න මේකෙත් ඉලෙක්ට්‍රෝන දෙකක් තියෙනවා. ඔක්කොම ඉලෙක්ට්‍රෝන ගත්තාම ඉලෙක්ට්‍රෝන හතරක් තියෙනවා. එහෙනම් ඒ ප්‍රකාශයත් හරි. හරි. ඔක ඒක තන්දරේ ක්වොන්ටම් අංක සම්බන්ධව. ඊට පස්සේ බලන්න තුන්වෙනි ප්‍රශ්නේ කියනවා මේගොල්ලෝ නයිට්‍රජන් සංයුක්ත ඉලෙක්ට්‍රෝන දැනන නයිට්‍රජන් සංයුක්ත ඉලෙක්ට්‍රෝන දැනන සපල න්‍යෂ්ටික ආරෝපණය කාබන් සංයුක්ත ඉලෙක්ට්‍රෝනයකට දැනන සපල න්‍යෂ්ටික ආරෝපණය වඩා වැඩිය. අපි ඉංග්‍රීසි මීඩියම් ප්‍රශ්න බලමු. The effective nuclear charge felt by the valence electron in the nitrogen. The valence nitrogen වල valence electron එක කියන අවසාන කවචය. හරි? ඒ තමයි සංයුක්ත කවචය කියලා කියන්නේ. මේකේ තියෙන බන්ධන සෑදීම සඳහා භාවිත වෙන ඉලෙක්ට්‍රෝන තමයි අපි කියන්නේ valence electron එකක් කියලා. නැත්නම් සංයුක්ත ඉලෙක්ට්‍රෝන එකක් කියලා කියනවා. හරි ඊට පස්සේ බලන්න felt by the valence electron of the nitrogen
is greater than the effective nuclear charge filled by the valence electron of the carbon. හරි මෙහෙමයි සඵල න්‍යෂ්ටික ආකර්ෂණය කියන එක මයින සමීකරණයක් තියෙනවා. මේ තමයි න්‍යෂ්ටික ආකර්ෂණය අඩු කරන්න ඕනේ. ඇතුළත පිරුණු කවචවල නිවාරක ආචරණය. එහෙම නැත්නම් ඇතුළත පිරුණු කවච වලින් ඇති කරන විකර්ෂණය. ඔක අඩු වෙන්න ඕනේ. හරි. ඇතුළත පිරුණු කවච ගත්තාන් පස්සේ මේගොල්ලෝ දෙවෙනි ආවර්තයේ කට්ටිය නිසා මේගොල්ලෝගේ ඇතුළත පිරුණු කවච හැමෝටම තියෙන දෙන්නටම එකක්. බලන්න ඇතුළත පිරුණු කවච ඉලෙක්ට්‍රෝන දෙකයි තියෙන මේ මෙයාගෙත් දෙකයි මෙයාගෙත් දෙකයි. ඒ නිසා මේ අඩු කිරීම කියනාගේ දෙකයි. ෂීල්ඩින් ඉෆෙක්ට් එක දෙකයි. හරි. ඉලෙක්ට්‍රෝන දෙකකින් තමයි අඩු වෙන්නේ. ඒ වගේම තමයි මෙයාගේ නියුක්ලියර් චාර්ජ් එක ගත්තා පස්සේ ප්‍රෝටෝන 7ක් තියෙනවා මෙයාගේ ප්‍රෝටෝන 6යි තියෙන්නේ. එනතර මේක 6 අඩු කිරීම දෙකක් තමයි එන්නේ. කාබන් වල අරයාගේ 7 අඩු කිරීම දෙකයි. ඒ කියන්නේ නියුක්ලියර් චාර්ජ් එක අපිට හම් වෙන්නේ 5යි මේක අපිට හම් වෙන්නේ 4යි. ඒක න්‍යෂ්ටික ඉෆෙක්ටිව් නියුක්ලියර් චාර්ජ් එක හම් වෙන්නේ නයිට්‍රජන් වල වැඩි අංකය 5ක් හම් වෙනවා. 5ක් කියලා කියන්නේ නයිට්‍රජන් වල තමයි අතන සංයුතික ඉලෙක්ට්‍රෝන එකට වැඩිම න්‍යෂ්ටික ආකර්ෂණයක් දැනෙන්නේ. ඒ නිසා මේ ප්‍රකාශයත් හරියටම හරි. මේකත් හරි. හරි. ඊට පස්සේ හතරවෙනි ප්‍රශ්න ගන්න. හතරවෙනි ප්‍රශ්නේ ලේසි ප්‍රශ්නයක්. බලන්න among the ions sodium plus magnesium 2 plus calcium plus and the potassium 2 plus two ions closer to each other the size are potassium plus and the magnesium 2 plus. දැන් වැරදි අතන මේක අතන සම්පූර්ණයෙන් වැරදි. හොඳට මතක තියාගන්න දැන් මම මේ කොහොමද ඒ diagonal relationship එකක් තියෙනවා නම් ওই පැත්තට කොහොමද තියෙන දෙයක් නැහැ. මේ පැත්තට තියෙන්න පුළුවන්. හැබැයි ඒ අතරින් ගත්තත් මේ තියෙන සම්බන්ධතාවය තමයි තියෙන්නේ. අනිත් දේ තමයි මෙහෙම දෙයක් කියන්න ආවර්තයක ඕනම විදියක ඉස්සරහට යද්දී අනිවාර්යයෙන් අයනයක වුණත් පරමාණුක වුණත් කැටායනයක වුණත් ඇනායනයක වුණත් අරය අඩු වෙනවා. හරිද? ආවර්ත දිග ඉස්සරහට යද්දී මේ අරය කියන එක මොකද වෙන්නේ? ඕනම කෙනෙක්ගේ අරය අඩු වෙනවා. හරිද? ඒ වගේම තමයි කාණ්ඩයක පහළට යද්දී මේ අරය කියන එක මොකද වෙන්නේ? අරය වැඩි වෙනවා. හරි. දැන් මේකෙත් මම එක ඒ තියරීම තමයි ගත්තේ. අනිවාර්යෙන් මෙයාට වඩා මෙයාගේ අරය අඩුයි. මෙයාට වඩා මෙයාගේ අරයත් අඩුයි. ඒ වගේම තමයි කාණ්ඩේ පහළට යද්දී සෝඩියම් වලට පොටෑසියම් අරය වැඩි. මැග්නීසියම් වලට කැල්සියම් වල අරය වැඩි. දැන් අපි සම්බන්ධතාවය ගත්තොත් එහෙම තේරෙන්න ඕනේ. මෙයාට වඩා මෙයාගේ අරය වැඩි. මෙයාට වඩා මෙයාගේ අරය වැඩි. මේ පැත්තේ කට්ටියට වඩා මේ පැත්තේ කට්ටියගේ අරය වැඩි. එහෙම සම්බන්ධතාවය හදුවට පස්සේ අපිට තේරෙනවා සෝඩියම්ට වඩා කැල්සියම් වලට වඩා සෝඩියම් වල වැඩි වෙනවා. ඉතින් අපිට සම්බන්ධතාවය වශයෙන් අපිට හම් වෙන්නේ මැග්නීසියම් 2+ තමයි අඩුව හම් වෙන්නේ. ඊට පස්සේ කැල්සියම් 2+. ඊට පස්සේ අපිට හම් වෙනවා සෝඩියම්+. ඊට පස්සේ අපිට හම් වෙනවා පොටෑසියම්+. ඒතර ප්‍රකාශය කියන මේ දෙන ආසන්න වශයෙන් සමානයි කියලා සම්පූර්ණයෙන්ම වැරදි. මේ හතරවෙනි ප්‍රකාශය සම්පූර්ණයෙන් වැරදි. ඒ නිසා අපිට ඒක අතරින් වෙනවා. හරි. පස්වෙනි ප්‍රශ්නේ කියන්නේ පස්වෙනි ප්‍රශ්නේ බලන්න. The electron gain energy of the carbon is negative. සිංහලෙන් අපි බලුවොත් එම කාබන් වල ඉලෙක්ට්‍රෝන ලබා ගැනීමේ ශක්තිය ඍණ වේ. හරි මේක හරි ලස්සන කතන්දරයක්. ඉලෙක්ට්‍රෝන ගේන් එන්තල්පි. ඉලෙක්ට්‍රෝන ගේන් එන්තල්පි. නැත්නම් ඉලෙක්ට්‍රෝන ලබා ගැනීම එන්තල්පි. හරි හිතන්නකෝ මෙහෙම හිතන්න. දැන් හොඳට බඩ පිරලා තියෙන එක්කෙනෙක් ඉන්නවා. ඒ කියන්නේ දැන් එයාගේ ඇත්තටම බඩ පිරලා තියෙන වගේ යාළුවෙක් හිතන්න. එයාද හොඳට කාලා ඉන්නේ. එයාලා අපි එයාට කැම පිටින් දෙන්න try කරනවා. අර හොඳට කාලා ඉන්න නිසා එයා කැම රිජෙක්ට් කරන හේතුව කන්න කැමති නැහැ. සතෙක් වුණත් එහෙම තමයි. හරිද? හොඳට බඩගින්න තියෙනවා නම් කන්න කැමති. බඩගින්න නැත්නම් අතරම කන්නේ නැහැ. මේකත් ඒ වගේම තමයි. හරිද? අපි ඔය බඩගින්න තියනවා සහ නැති එක වෙන් කරගන්නේ අපි දන්නවා ඉලෙක්ට්‍රෝනික වින්‍යාස වල වින්‍යාස වර්ග තුනක් තියෙනවා. තමයි දෙකක් තියෙනවා. අස්ථායි වින්‍යාස සහ ස්ථායි වින්‍යාස කියලා. අස්ථායි වින්‍යාස තියෙනවා ඇත්තටම කාක්ෂික අර්ධ වශයෙන් පිරලා තියෙනවා නම් අනිවාර්යෙන් ස්ථායි වින්‍යාසයෙන් ගත්තොත් එimhe ආශ්‍රිත සම්පූර්ණයෙන් පිරලා තියෙනවා ස්ථායි ඉලෙක්ට්‍රෝනික වින්‍යාසයක්. ඒ වගේම තමයි කාක්ෂික අර්ධ වශයෙන් පිරලා තියෙනවා ඒත් ස්ථායි ඉලෙක්ට්‍රෝනික වින්‍යාසයක්. සෙසු ඕනම ඉලෙක්ට්‍රෝනික වින්‍යාසයක් ගත්තොත් එimhe අස්ථායි ඉලෙක්ට්‍රෝනික වින්‍යාසයක්. ඉතින් ස්ථායි ඉලෙක්ට්‍රෝනික වින්‍යාස අපිට හම්බ වෙන්නේ දෙවෙනි කාණ්ඩේ හම්බ වෙනවා. අය පස්වෙනි කාණ්ඩේ හම්බ වෙනවා. ඊට අමතරව අටවෙනි කාණ්ඩේ හම්බ වෙනවා. මේක MCQ එක නිසා කෙටියෙන් කියන යන්න. මේක NS 2යි. මෙයා NS 2යි NP 3යි. මෙයා NS 2යි NP 6යි කියලා කියනවා. මෙන්න මේ වින්‍යාස තුන ගත්තට පස්සේ ස්ථායි ඉලෙක්ට්‍රෝනික වින්‍යාස මේගොල්ලෝ අර බඩගින්න නැති නැත්නම් කැම කාලා ඉන්න කෙනෙක් වගේ කැම දුන්නට කන්නේ නැහැ වගේ තමයි. මේගොල්ලන්ට අපි අනන්තයේ ඉඳලා ඉලෙක්ට්‍රෝනයක් ගෙනල්ලා මේගොල්ලොන්ගේ ඇතුළට දාන්න හැදුවට මේ වින්‍යාසයේ තියෙන පරමාණුක දෙන්න හැදුවට ගන්නෙ නැහැ. හේතුව ඉලෙක්ට්‍රෝන අවශ්‍ය වෙන්නේ නැහැ ඒගොල්ලොන්ට. ඒගොල්ලෝ ස්ථායි වෙලා ඉන්නේ. ඒගොල්ලෝ ස්ථායි භාවය නැති කරගෙන අස්ථායි වෙන්න කැමති නැහැ. මෙන්න මේ හේතු නිසා 2 5 සහ 8 කියන කාණ්ඩ තුන ගත්තට පස්සේ අනිවාර්යෙන් ඉලෙක්ට්‍රෝන කරන එන්තල්පිය ගත්තොත් ඉලෙක්ට්‍රෝන ගේන් එන්තල්පිය ගත්තොත් එහෙම
අනන්තයේ ඉඳලා අපි බලෙන් තමයි මේගොල්ලන්ට ඉලෙක්ට්‍රෝනයක් දෙන්න ඕනේ. ඒ කියන්නේ අපි ශක්තිය වැය කරලා තමයි ඉලෙක්ට්‍රෝන දෙන්න ඕනේ මේගොල්ලන්ට. ඒ නිසා මේගොල්ලෝගේ ඉලෙක්ට්‍රෝන කරන එන්තල්පි ගත්තොත් එහෙම ධනාගයක් තමයි වෙන්නේ. අපි තමයි එතන කාර්යය කරන්නේ. අනන්තයේ ඉඳලා විකර්ෂණ බල මැඩ පවත්වාගෙන ඉලෙක්ට්‍රෝන එක ගාලා ඇතුළට දෙන්න ඕනේ. එතකොට ඒක එතන කාර්යය කරන්නේ අපි. ඒ නිසා මොකද වෙන්නේ? මේගොල්ලෝගේ ගත්තාම ඉලෙක්ට්‍රෝන කරන එන්තල්පි ඉලෙක්ට්‍රෝන ගේන එන්තල්පි ගත්තොත් එහෙම ධනාගයක් ගන්නවා. සෙසු ඕනෑම කෙනෙක්ගේ ඉලෙක්ට්‍රෝන කරන එන්තල්පිය අස්ථා ඉලෙක්ට්‍රොනික වින්‍යාස තියෙන නිසා ඒගොල්ලෝගේ ඉලෙක්ට්‍රෝන දුන්නාම ඒගොල්ලෝ ගන්නවා. හරියට නම් බඩගින්න ඉන්න කෙනෙක් කෑම කෑවා වගේ. ඒගොල්ලෝ ගන්නවා ඉලෙක්ට්‍රෝනේ. ඒ නිසා එතන ගත්තට පස්සේ ඉලෙක්ට්‍රෝන කරන එන්තල්පිය ගත්තාම ඍණාගයක් තමයි තියෙන්නේ. කාබන් වල ඉලෙක්ට්‍රෝන කරන එන්තල්පිය ඍණාගය ඩෙල්ටා S θ Eg කියන එක ඍණාගයක් තියෙන්නේ. හරි. ඒ නිසා මේ ප්‍රකාශයත් හරියටම හරි. දැන් උත්තරේ වෙන එකද? හතරෙන් උත්තරේ වැරදි. මේක බොහොම හොඳ MCQ එකක්. තියරි ගොඩක් කවර් වෙන තැන.